මං දෙවෙනියට තෝරගත්ත පැන්ට්‍රි කබඩ් සඳහාම පැන්ට්‍රි කබඩ් බාර් වලින්ම එන ඇලුමිනියම් ෆිටින්ස් වලින් හදලා තියෙන KCB 0.10 යන කෝඩ් එක තියෙන ඇලුමිනියම් බාර් එකෙන් කරන පැන්ට්‍රි කබඩ් එකේ මිල ගණන් ඔයාලට පැහැදිලි කරන්න. මේකෙදි දික් අඩියක මිල රුපියල් 5000ක් වගේ වෙනවා යට කබඩ් එකේ. උඩ කබඩ් එකේ දික් අඩියක මිල 6500ක් වගේ වෙනවා. මේකෙත් අපි බලමු මේකට යන බඩු මොනවද කියලා සරල අදහසක් ගන්න. මේකේ පියනට සඳහා KCB 0.10 aluminium fittings bar එක පාවිච්චි කරනවා. ඊළඟට ක්ලැඩින් බෝඩ් භාවිතා කරනවා 3 මිලිමීටර් වගේ. ඊට අමතරව අවුටර් ෆ්‍රේම් එක සඳහා බොක්ස් බාර් පාවිච්චි කරනවා. මෙන්න මේ පැන්ට්‍රියට නම් පැන්ට්‍රි හින්ජස් භාවිතා කරනවා. අර නෝමල් හින්ජස් එක නෙමෙයි, හොඳ පැන්ට්‍රි හින්ජස්. හැන්ඩල් වලට භාවිතා කරන සාමාන්‍ය අඟල් 5ක වගේ දිග පොඩ්ඩක් හොඳ පැන්ට්‍රි හැන්ඩල් එකක් තමයි ඒකට භාවිතා කරන්නේ. ඊළඟට පැන්ට්‍රි මැග්නට් එක දොර තදවීම සඳහා තට්ටු සඳහා තට්ටුව බෙදා ගැනීමට අඟලේ අඟලේ බොක්ස් බාර් එක තමයි මේකට පාවිච්චි කරන්නේ. මේ ටික තමයි ප්‍රධාන වශයෙන් භාවිතා.